හායි හායි ඔයාලට කොහොමද? අද අරන් ආවේ තවත් ලස්සනම ලස්සන වීඩියෝ එකක්. මේක මට චුට්ටක් දාන්න වීඩියෝ එක දාන්න චුට්ටක් පරක්කු වුණා. මේක අපි මේ වීඩියෝ එක තියෙන්නේ ජනවාරි පළවෙනිදා වීඩියෝ එකක් අපි මොකද කරේ කියලා. ජනවාරි පළවෙනිදා අපි ගියා රුවන්වැලි මහා සෑයට. මුලින්ම ගියේ අපි ශ්‍රී මහා බෝධියට. ශ්‍රී මහා බෝධියට ගිහිල්ලා එතන වන්දනා කරලා වැඩි වෙලා ශ්‍රී මහා බෝධිය ගාව හිටියේ නෑ. ඊට පස්සේ අපි ගියේ මහා සෑය ගාවට. සෑය ගාව එදා ජනවාරි පළවෙනිදා පුදුම සෙනඟක් හිටියේ. මාරම විදිහට සෙනඟ හිටියේ ඇත්තටම. හරියට ඉඳ ගන්නවත් තැනක් තිබ්බේ නැති තරම් පුදුම සෙනඟක් හිටියේ. මොකද ජනවාරි පළවෙනිදානේ. ඒ කියන්නේ මිනිස්සු ගොඩක් එනවා ජනවාරි පළවෙනිදාට. ඇත්තටම ගොඩාක් සතුටුයි අවුරුද්දේ පළවෙනිදා මහා සෑය ගාවට යන්න පුළුවන් වෙච්ච එක ගැන. ඇත්තටම එදා අපි ගිහිල්ලා වන්දනාමාන කරලා ඊට පස්සේ එළියේ තිබ්බ දන්සල් එහෙම තිබ්බා. ඔය දන්සල් වලින් එහෙම එක එක ඒවා කෑවා. කිරිබත්, නූඩ්ල්ස් එක එක ඒවා සෑහෙන්න තිබ්බා. ඉතින් එදා දවස අපි ගත කරේ ඔහොමයි. වීඩියෝ එක එන්ජොයි කරන්න වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න අවසාන වෙනකම්ම අනිවාර්යෙන්. එහෙනම් යාළුවනේ අනිවාර්යෙන්ම ශාහ් ව්ලොග්ස් කියන YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මේ කොහෙන්ද? ඔන්න ඊට පස්සේ අපි එද්දි හම්බුණා ලොකු වැවක්. ඒ වැවෙන් ඒ වැවට එහා පැත්තෙන් යනවා මේ ඇළක්. මේ ඇළ පාරක් යනවා. ඒකෙන් අපි නාගත්තා. හරිම ෂෝක්, හරිම ලස්සනයි එතන නාලා. අපිට එද්දි කෑමත් හම්බුණානේ, දන්සල් තිබ්බ ඒ වගේම කෑමත් හම්බුණා. එතනට වෙලා අපි නාලා කාලා චුට්ටක් වෙලා එතනත් ඉඳලා තමයි අපි ආවේ. දැන් ඉතින් මෙතන ඔය ළමයි සින්දු කියනවා, සෙල්ලම් කරනවා, එක එක ඒවා කිය කිය ඉතින් අපි ආවා. එහෙනම් වීඩියෝ එක එන්ජොයි කරන්න මං අදට ගිහිල්ලා එන්නම්. බයි බයි.